පොඩ්ඩක් කැමරා එක ඉස්සරහට ගෙන මේ සවුන්ඩ් එක පෙන්නන්න. ඒ වගේම මේ ටච් ඇන්ඩ් ෆීල් කියන එක මේ තියෙන ප්‍රින්ටිං ගැන අප්ඩේට් වෙන්න කෙනෙක් ඉන්නවනම් මෙන්න මැෂින් එක අරන් යන්න ඔයාගේ සිටි එකට. මේක අරන් ගියාම ඔයාගේ බිස්නස් එකේ ඉන්න පරණ කස්ටමර්ස්ලා ගිහිල්ලා අලුත් කස්ටමර්ස් වෙනවා. අලුත් කස්ටමර්ස් වෙනවා කියන්නේ එළිය තියෙන ලොකු මුදලක් ඇතුළට එනවා. ගන්න පුළුවන්. කස්ටම් ලේයර් වයිස් එම්බොස් කරලා ස්පොට් වානිෂ් කරලා හදපු එක. මාරම මාර ලස්සන ප්‍රින්ට් දෙකක් අතේ තියෙනවා. ඉතින් මේක ඇත්තටම බැලුවම ටච් ඇන්ඩ් ෆීල්. මාත් එක්ක ඉන්නවා සොෆ්ට්නෙට් එකේ මේ ප්‍රින්ට් කරන මැෂින් වල එක්ස්පර්ට් කෙරවලටම දන්න වරුණ. ඉතින් පොඩ්ඩක් පැහැදිලි කරමු මෙච්චර ලස්සන ප්‍රින්ට්ස් කොහොමද ගන්නෙ මොනවද මේ මැෂින් කියලා වරුණ. ඇත්තටම මේ තියෙන්නේ Nokai UV A3 flat bed කියන මැෂින් එක බ්‍රෑන්ඩ් එක Nokai. මේකේ Nokai. යන්නේ 3 heads. මෙයාගේ තියෙනවා සාමාන්‍ය හෙඩ් තුනක්. හෙඩ් තුනක් යනවා. වයිට් එකට එක හෙඩ් එකයි, කලර් එකට එක හෙඩ් එකයි, වානිෂ් එකට එක හෙඩ් එකයි. හෙඩ් තුනයි. ඔය හෙඩ් තුනකින් වයිට් එකට එකයි, වානිෂ් එකට කලර් එකට එකයි, වානිෂ් එකට එකයි. හරි. එතකොට මෙයාටත් සාමාන්‍ය විදියටම CMYK white varnish කියන 6 color CMYK white varnish. white varnish 6 color machine එක. 6 color. 6 color. මෙයා nearly 7 inch height එකක් ගන්න පුළුවන්. අපිට 7 inch වල height එක වෙනකන් මැටීරියල්ස් දාලා ප්‍රින්ට් කරන්න අඟල් පුළුවන්. හතක් ඝනකම. අඟල් හතක් වගේ දෙයක් වෙනකන් යන්න පුළුවන්. ඒ වගේම ලොකුම සයිස් එක? ලොකුම සයිස් එක 2 by 3 feet. නැත්තම් අඟල් 24යි 36ට යනකන් ලොකු සයිස් ප්‍රින්ට් එකක් මෙයාගේ ගන්න පුළුවන්. හරි. ඉතින් අපි මේ පණිවිඩය තියෙන්නේ ඇත්තටම මේ මැෂින් එක සොෆ්ට්නෙට් එකේ තවදුරටත් තියන්න එපා. අරන් යන්න ඔයා. ඇයි ඔයා අරන් යන්න ඕනේ? ඔයාට ඔයාගේ ප්‍රොඩක්ෂන් ස්කේල් එක, ඔයා ප්‍රොඩක්ෂන් වයිස් ප්‍රින්ට් කරන කෙනෙක් නම් ඔයාට ලොකු ක්වොන්ටිටි එකක් මේකේ සිංගල් ටර්න් එකේ ප්‍රින්ට් කරන්න පුළුවන්. ඒ වගේම හෙඩ් තුනක් තියෙන හින්දා ගොඩාක් ස්පීඩ් එකේ ඇකියුරේට් ඔයාට ප්‍රින්ට් කරගන්න පුළුවන්. ඔප්ෂන් එක මේකෙන් කරන්න පුළුවන්. ඔව්, ඒ කියන්නේ ලෙවල් යන කෙනෙක්ට නම් සුපර් මැෂින් එක. ඔව්, දැන් ප්‍රින්ටිං ගැන අප්ඩේට් වෙන්න කෙනෙක් ඉන්නවා නම් මෙන්න මැෂින් එක අරන් යන්න ඔයාගේ සිටි එකට. මේක අරන් ගියාම ඔයාගේ බිස්නස් එකේ ඉන්න පරණ කස්ටමර්ස්ලා ගිහිල්ලා අලුත් කස්ටමර්ස් වෙනවා. අලුත් කස්ටමර්ස් වෙනවා කියන්නේ එළිය තියෙන ලොකු මුදලක් ඇතුළට එනවා. ගන්න පුළුවන්. ඉතින් සොෆ්ට්නෙට් එකෙන් මේ මැෂින් එක දෙනවට අමතරව මේක ගන්න කෙනෙකුට මොකක්ද කරන්නේ? එයාට මේකට අවශ්‍ය කරන ink, material, supply, technical service. ඒ කියන්නේ ටෙක්නිකල් සර්විස් කිව්වොත් මේක ඔයාගේ මැෂින් එක ලොකේෂන් එකට ගෙනල්ලා ඉන්ස්ටෝල් කරලා ඒක සම්පූර්ණයෙන් from print to මේ design to print. ඒ කොටසට යනකම් ඔයාට ෆුල් දේවල් ටික අපි ඔක්කොම කියලා දෙනවා. ඔයාට ඕනම වෙලාවක ස්පෙයාර් පාර්ට් එක මැටීරියල් එකක් අපෙන් ගන්න තියෙනවා. ඒක හින්දා බය වෙන්න එපා. සොෆ්ට්නෙට් එකට එන්න. ඔයගොල්ලන්ට මැෂින් එක ප්ලස් සර්විස් එක කරගෙන බිස්නස් එක ඉස්සරහට යන විදිය අපි කියලා දෙනවා. හරි. පොඩ්ඩක් කැමරා එක ඉස්සරහට ගෙන මේකේ මේ සවුන්ඩ් එක පෙන්නන්න. ඒ වගේම මේ ටච් ඇන්ඩ් ෆීල් කියන එක මේ තියෙන්නේ මෙටල් නේ. ඔව්, මේ තියෙන්නේ ඇත්තටම මෙටල් එකක් කස්ටම් ලේයර් වයිස් එම්බොස් කරලා ස්පොට් වානිෂ් කරලා හදපු එකක් තියෙනවා. ඔයාට කස්ටම් ආර්ට් වර්ක් එකක් හදාගන්න පුළුවන්. ඔයාගේ සිග්නේචර් එක මෙතනට දාලා ප්‍රින්ට් එකක් වුණත් ගන්න පුළුවන් කස්ටම් ටෙක්ස්චර් එක ෆීල් වෙන්න. අනිවාර්යෙන්. ඉතින් ඒ නිසා ඇත්තටම මේ වගේ මැෂින් එකක් ඔයාගේ කම්පෙටිටර් ඔයාගේ සිටි එකට ගෙනාවොත් ඔයාට සල්ලි තමයි. නෑ, ඔයාට සල්ලි නෑ. එයාට යන්නේ. එයාට යන්න ඉස්සෙල්ලා ඔයා මේ මැෂින් එක ගෙනියන්න ඕනේ. ඉතින් මැෂින් එකේ ටෙක්නිකල් ස්පෙසිෆිකේෂන් අපි තව පොඩ්ඩක් පැහැදිලි කරමු. පොඩ්ඩක් කැමරා එක කිට්ටු කරලා පෙන්නන්න. මේ තියෙන මේකට කියන්නේ අපි බෙඩ් එක නේ. බෙඩ් එක. මේක තමයි 2 3. මේ තියෙන්නේ අඩි 2 3 ප්‍රින්ටිං බෙඩ් එක. ඊට පස්සේ මෙතන තියෙන්නේ මෙයාගේ හෙඩ් යුනිට් එක. මෙතන මේ තියෙන හෙඩ් යුනිට් එක. මේක මෙහෙම අරින්න පුළුවන්ද? මේක ඇතුලේ හෙඩ්ස් තුනක් තියෙනවා. අපිට බලන්න පුළුවන්. රයිට්. මේ තියෙන හෙඩ් තුන පොඩ්ඩක් ගේන්න කැමරා එක. මේක ඇතුලේ අපිට බලන්න පුළුවන්. හෙඩ් තුනක් තියෙනවා. ඔව්, හෙඩ් තුනකින් වෙන්නේ. ඊට පස්සේ මෙයාගේ බ්‍රෑන්ඩ් එක වෙන්නේ නොකයි කියන එක. නොකයි ඉන්ටර්නැෂනල් බ්‍රෑන්ඩ් එක. ඔව්, ඊට පස්සේ මෙයාටත් සාමාන්‍ය විදිහටම හයිට් එක ගන්න පුළුවන්. ඒ දේවල් ටික අනිවාර්යෙන් තියෙනවා. 3200 heads තමයි මේ මැෂින් එකේදී තියෙන්නේ. 3200. එතකොට සාමාන්‍යයෙන් ඔයාලා ප්‍රොඩක්ෂන් ලෙවල් එකේදී කරන නෝමල් මැෂින් එකට වැඩිය මෙයාගේ ස්පීඩ් එකෙන් වැඩි. හරි. ඔන්න දැන් අපි ගොඩක් දේවල් කිව්වා. ඉතින් අපි ආරාධනා කරනවා අපේ මහරගම තියෙන පන්නිපිටියේ තියෙන සොෆ්ට්නෙට් වෙත එන්න. ඔයාලට මේ මැෂින් එක වගේම තාක්ෂණික ඥානය එක්ක සියලු දේ සොෆ්ට්නෙට් ලබා දෙනවා. තව මොනවද වරුණ අන්තිමට කියන්න තියෙන්නේ? එන්න අපේ එක්සිබිෂන් එකට ඇවිල්ලා මේ දේවල් බලන්න. ඔයාලට ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේන්න තියෙනවා ලොකුවට මේ ස්ටෝල් එකේ ගොඩාක් ඔයගොල්ලන්ට බිස්නස් අයිඩියාස් ගොඩක් ගන්න පුළුවන්. අරගෙන එන්න අපි කියලා දෙන්නම් අලුත් අලුත් බිස්නස් අරගෙන යන්න. ඔයගොල්ලන්ගේ බිස්නස් ඉස්සරහට අරන් යන්න එන්න සොෆ්ට්නෙට් එක්ක එකතු වෙන්න. ඔව්, ඇත්තටම කිව්වොත් එක්සිබිෂන් එකට කියන්නේ මේ අපේ එක්ස්පීරියන්ස් සෙන්ටර් එකට තමයි එන්න ඕනේ මහරගම සහ පන්නිපිටියේ. බොහොම ස්තුතියි වරුණ. Thank you.